මේ වගේ ඔයාගේ ෆොටෝ එකට ඩාර්ක් එඩිට් එක මේ විදිහට කරගන්නේ කොහොමද? මුලින්ම ඔයගලන්ට කරන්න තියෙන්නේ ගිහිල්ලා ඔයාට අවශ්‍ය නම් මේ ඉමේජ් එකේ කෝපියක් ගන්න එක. ඊට පස්සේ කෙලින්ම යන්න ෆිල්ටර් වල කැමරා රෝ ෆීල්ඩ් එකට. ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මේක එක්ස්පෝෂර් ලෙවල් එක ඔයාට අවශ්‍ය කලර්ස් පේන. ඒ කියන්නේ ඔයාට ඕනෙම කලර්ස් ටික විතරක් පේන විදිහට අඩු කරලා ඒක ගානට ඒ වැලියු එකේ තියෙන එක. ඊට පස්සේ channel mix එකට ගිහිල්ලා ඒකෙන් ඕගොල්ලෝ තියෙන කලර්ස් ඔක්කොගේම saturation පුළුවන් තරම් ඒ කියන්නේ අඩුම කරලා දාන්න ඕනේ. ආයෙත් බේසික්ස් කියන එකට ගිහිල්ලා ඔයගොල්ලෝ එතනින් whites ඔයගොල්ලන්ට අවශ්‍ය විදිහට වැඩි කරගන්න ඕනේ. ඒකේ ඔයගොල්ලන්ට light up වෙන්න ඕනේ පැත්ත විතරක් කලර් වෙන විදිහට. ඊට පස්සේ ආයෙත් පල්ලෙහාට ඇවිල්ලා ඔයගොල්ලෝ color mix එකෙන් ඔයගොල්ලන්ගේ මූණේ පාට සහ ඔයගොල්ලන්ගේ ඇඳුමේ පාට ටිකක් පේන විදිහට මේ levels වැඩි කරගන්න ඕනේ, saturation levels. එතකොට තමයි අර පැත්තකින් ලයිට් එකක් වගේ වැටිච්ච ස්වභාවය පේන්න ඉන්නේ මේ ෆොටෝ එකේ. ඒක ඔයගොල්ලන්ට අවශ්‍ය ලෙවල් එකට ඔයගොල්ලන්ට අවශ්‍ය කලර් එක එන විදිහට පොඩ්ඩක් නැචරල් ගතියත් පේන විදිහටම ඇඩ්ජස්ට් කරගන්න. ගොඩක් දුරට මූණේ සහ ඇඳුමේ පාට විතරක් පේන්න තිබුණාම ඇති. ඒක නිසා මම මේ විදිහට වැඩි කරනවා. සමහරක් වෙලාවට saturation level එක ඔයගොල්ලන්ට normal ප්‍රමාණයට වඩා යන්න වෙයි. සහ අවශ්‍ය විදිහටම නැතුව පොඩ ඩාර්ක් වැඩි වගේ නම් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් මේකේ luminance වැඩි කරලා හදාගන්න. ඊට පස්සේ පොඩ්ඩක් විතර මේකේ ලුක් එක කියන්නේ හදාගන්න මම යනවා කලර් ග්‍රේඩින් පැත්තට. කලර් ග්‍රේඩින් පැත්තේ යද්දි මම පොඩ්ඩක් අර මේකේ අර රෑට පේන ස්වභාවයකගේ පොඩ්ඩක් විතර පේන්න අර නිල් පාට හුරු කොළ පාටත් හුරු වගේ කලර් එකට යනවා හයිලයිට්ස් වල. මෙන්න මේ විදිහට අනිත් ඒවාත් ඔයගලන්ට අවශ්‍ය නම් මේ විදිහට ඇඩ්ජස්ට් කරගත්ත හැකි ෂැඩෝස් අරම ඒවා. මේකෙදී එච්චර දෙයක් කරන්න අවශ්‍ය නොවෙන නිසා මම මේක නොකර ඉන්නවා. මම මිඩ් ටෝන් එක පොඩ්ඩක් මේ පැත්තට දාන්නම්. මේ කහ පාටට බර වෙන විදිහට ලොකු වෙනසක් වුණේ නැතත් පොඩි ලුක් එකක් එන ඔයගලන්ට පේන ඇති. මේකේ ඔප්ටික්ස් වලින් මෙන්න මේ විදිහට වටේ පොඩ්ඩක් ඩාර්ක් කරලා ගත්ත හැකි. ඒ විදිහට මම පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරගන්නවා. ඊට පස්සේ මට අවශ්‍ය පොසිෂන් එකට මම මේ ෆොටෝ එක හදාගන්න එක කරනවා. මෙන්න මේකේ පොඩ්ඩක් රොටේට් කරලා පොඩ්ඩක් ලස්සන ලුක් එකක් වෙන විදිහට පොසිෂන් කරගන්නවා ෆොටෝ එක. ඊට පස්සේ අවසාන අවුට්පුට් එක මෙන්න මේ විදිහට අපිට පේන්නේ. නමුත් මට පොඩ්ඩක් මීට වඩා පොඩ්ඩක් ඩාර්ක් කරගන්න ඕන නිසා තව පොඩ්ඩක් මේ ඉෆෙක්ට්ස් වලින් මේක වටේ ඩාර්ක් කරනවා. ඒක අර කලින් කරපු තැනට වඩා ටිකක් තද ඩාර්ක්නස් එකක් ගන්න පුළුවන් ඒක. තව පොඩ්ඩක් සැචුරේෂන් මෙතනිනුත් හදාගන්න එක හොඳයි. කලර්ස් පේන්න ඒ කියන්නේ අතනින් හදන වඩා මෙතන ඔක්කොම කලර්ස් ටික එකපාර අප් වෙනවා. ඔයගොල්ලන්ට මෙතනින් පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරලා ඔයගොල්ලන්ගේ ෆොටෝ එකට අවශ්‍ය විදිහේ කලර්ස් ගන්න පුළුවන්. දැන් ඔක්කොම ඉවරයි. ඕකේ බටන් එකේ බොඩ පස්සේ මෙන්න මෙතනට මේ විදිහේ ප්‍රිවිව් එක එනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් පොඩ්ඩක් ඇඩ්ජස්ට්මන්ට් වලින් ගිහිල්ලා මෙතන කර්ව්ස් කියන එකට යන්න. කර්ව්ස් වල තමයි මේකේ තියෙන ලොකුම ලුක් එක දෙන තැන. මෙන්න මේ විදිහට ඒකේ කර්ව්ස් ඇඩ්ජස්ට් කරගන්න. මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට පොඩ්ඩක් මැට් ෆිනිෂ් එකක් දෙන්න තමයි මෙතනින් උත්සාහ කරන්නේ කර්ව්ස් වලින්. එතකොට තමයි පොඩ්ඩක් ෆොටෝ එකේ අර නෝමල් බ්ලැක් එක අරනහම පොඩ්ඩක් ඒක බ්‍රයිට් වෙලා එන අමුතු ලස්සන ඩාර්ක් එකක් ඉන්නේ. මේ විදිහටම කරන්න. මට මේ තියෙන ලුක් එක තාමත් මදි නිසා මම ඊට වඩා පොඩ්ඩක් ස්ටෙප් එකක් ඉස්සරහට යනවා. මෙන්න මෙතන ඇඩ්ජස්ට්මන්ට්ස් වලට ගිහිල්ලා මෙන්න මේක ක්ලික් කරලා ඔයගොල්ලන්ට මෙතනින්
හදාගන්න පුලන් ඔක්කොටම කලින් මෙතන කලරයිස් කියන ටික් එක දාගෙන ඉන්න ඕන ඔයගොල්ලෝ. එතකොට පේනවා ඇති ඔයගලන්ට මේකේ වෙනස නැත්නම් අර කලර්ස් පොඩ්ඩක් විකෘති වෙන සීන් එකක් එන්නේ අර විදිහට. මෙතනින් ඕගොල්ලොන්ට අවශ්‍ය කියන්නේ අර ලයිට් එකක් වැටෙනවා නම් මේ ලයිට් එකේ කලර් එක මොන වගේද පේන්න ඕනේ. ආන්ගේ කලර් එක ඔයගොල්ලෝ මෙතනින් හැදෙන විදිහට මේවා ඇඩ්ජස්ට් කරන්න. hue saturation light එහෙම ඒ ඔක්කොම ටික මම මේ විදිහට මේක හදාගන්නවා. අපි අර ඉස්සෙල්ලා ක්ලික් කරා hue saturation ඇඩ්ජස්ට් කරගන්න අයිකන් එකකට. ඒ ක්ලික් කරපුවම මෙතන හැදිච්ච ලේයර් එකේ layer mask එක සිලෙක්ට් කරලා alt plus delete key එක ප්‍රෙස් කරන්න. alt එකයි delete key එකයි ප්‍රෙස් කරපුවම මෙන්න මේ විදිහට ඒක නැත්තරම නැති වෙලා යනවා වගේ ඔයගොල්ලන්ට පේනයි. ඊට පස්සේ ඔයගොල්ලෝ ගන්න ඕනේ brush tool එක. brush tool එක අරගෙන ඔයගොල්ලෝ මතක තියාගන්න මේකේ background color එකයි foreground color එකයි දෙකේ අනිවාර්යයෙන්ම මේ උඩින් තියෙන්න ඕනේ සුදු පාට. එක් අකුරෙන් එක මාරු කරගන්න පුළුවන් කළුද සුදුද කියන එක. කළු තිබුණොත් තමයි ඔයගොල්ලන්ට layer mask උඩ මේ විදිහට තියෙන දේ රිමූව් කරන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පේන්නේ නැති ඉස්සරලා උනේ කළු පාට layer mask එක වෙట్లా තියෙද්දි කිසිම දෙයක් පේන්නේ නැතුව ගිහිලා තිබුණා. foreground color එක සුදු පාට කරගෙන ඉවරලා ඔයගොල්ලෝ brush කරපුවාම මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට paint කරගැනීමේ හැකියාව තියෙනවා. එතකොට ඔයගොල්ලන්ට ඉන්න අර මැකිච්ච ටික ඒ අදාළ brush කරන ටිකේ විතරක් paint වෙන එක. ඔයගොල්ලෝ brush tool එකේ අනිවාර්යයෙන්ම මේක normal brush එක නැතුව ඒ කියන්නේ hardness අඩුම කරපු brush එක පාවිච්චි කරන්නත් මතක තියාගන්න. ඊට පස්සේ මම මේකේ පොඩ්ඩක් opacity එහෙම කරලා හදනවා පොඩ්ඩක් adjust කරලා මේකට අර light එක පොඩ්ඩක් natural විදිහට පේන්න. මම හිතනවා මේ ගාන මේකට set වෙනවා කියලා. ඉතින් අපි අද හදන්න ගිය එක මේ විදිහට ඔයගොල්ලන්ට හදලා ඉවරලා export කරන්න විතරයි දැන් ඉතිරි වෙලා තියෙන්නේ. කරන්න ඕන ඔක්කොම කරලා ඉවරයි. මේක තමයි final output එක. ඉතින් මේ වගේ තවත් වීඩියෝ නරඹන්න අපිව subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා.